අපි අද කතා කරනවා Python වල භාවිතා වෙන ප්‍රධාන වශයෙන් භාවිතා වෙන ෆන්ක්ෂන් දෙකක් වන input සහ print කියන ශ්‍රිතයන් ගැන. input සහ print කියන ශ්‍රිතයන් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. අපි මුලින්ම බලමු print ෆන්ක්ෂන් එක ගැන. print ෆන්ක්ෂන් එකක් අපි මේ විදිහට ලියන්නේ print බ්‍රැකට් දෙකක් තියෙනවා opening සහ closing බ්‍රැකට් දෙක. print ශ්‍රිතය නැත්නම් print ෆන්ක්ෂන් එක භාවිතා කරනවා යම්කිසි ප්‍රතිදානයක් ලබා දීම සඳහා පරිගණක තිරය මත ප්‍රතිදානයක් පෙන්눔 කිරීම සඳහා print කියන ෆන්ක්ෂන් එක භාවිතා කරනවා. අපිට ඒක සරලව මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. මම මෙතන ලියන්නම් print ෆන්ක්ෂන් එක ඇතුලේ welcome message එකක්. print welcome. මෙතන welcome කියලා කියන මේක ටෙක්ස්ට් නැත්නම් අක්ෂරාකාරයේ දත්තයක් නිසා අපි භාවිතා කරනවා quotation. ඒතර print එක ඇතුලේ අක්ෂරාකාර දත්තයක් ඇතුළත් කරනවා නම් quotation භාවිතා කරන්න ඕනි. print welcome කියලා දුන්නා. ඔන්න මම run කරනවා. බලන්න output එක විදිහට අපිට welcome කියන message එක ඇවිත් තියෙනවා. ඊළඟට මම මේකේ සංඛ්‍යාත්මක දත්තයක් නම්බර් එකක් අපිට print කරගන්නවා නම් මේක මේ විදිහට ලියන්න පුළුවන් print බ්‍රැකට් ඇතුලේ මම ලියන්නම් 56 නැත්නම් 50. සංඛ්‍යාත්මක දත්තයක් නම් numerical data එකක් නම් අපි ඕන වෙන්නේ නැහැ quotation භාවිතා කිරීම. අදාළ දත්තේ ඍජුවම ලියන්න පුළුවන්. ඔන්න command එක run කරා welcome යටින් එනවා 50 කියලා. එතකොට මේ print එක භාවිතා කරනවා ප්‍රතිදානයක් පෙන්눔 කිරීමට. අපි ටෙක්ස්ට් එකකට දැම්මොත් එහෙම ටෙක්ස්ට් එකක් අපි quotation නැතුව භාවිතා කරොත් මොකක් වෙයිද? බලමු චුට්ටක්. ඔන්න මම print එක ඇතුලේ ලියනවා hello කියලා message එකක්. හැබැයි මම මෙතනදී quotation භාවිතා කරේ නැහැ. මේ බලන්න quotation භාවිතා කරේ නැහැ. ටෙක්ස්ට් ආකාරයේ දත්තයක් print function එක ඇතුළට දැම්මා. ඔන්න මම මේක ක්‍රියාත්මක කරනවා run කරනවා. මොකද්ද වෙන්නේ? පළවෙනි line එක run වෙනවා. welcome කියලා එනවා. 50 කියලා output එක එනවා. හැබැයි third line එක run වෙන්නේ නැහැ. error එකක් එනවා. මොකද error එක hello කියන string එකක් නැත්නම් text ආකාරය එකක්. එතකොට text ආකාරයේ දත්තයක් අපිට ඍජුවම print function එක ඇතුලේ ලියන්න බෑ. අපි අනිවාර්යයෙන්ම quotation භාවිතා කරන්න ඕනේ. එතකොට අපි කිව්ව මුලින්ම Python ගැන කතා කරද්දී Python කියලා කියන්නේ අර්ථ වින්‍යාසක ලැන්ග්වේජ් එකක් කියලා. එතකොට පේලියෙන් පේලිය තමයි මෙයා රන් කරන්නේ. එතකොට ඒ මුල් පේලිය වල ගැටලුවක් නැත්නම් ඒවා ක්‍රියාත්මක වෙනවා. ගැටලුව තියෙන පේලියේදී ඒක error message එකක් දීලා එතනින් command එක නැත්නම් ක්‍රම ලේඛනය නතර වෙනවා. එතකොට මේකෙදී පළවෙනි පේලියේ ගැටලුවක් නැහැ. පළවෙනි line එක ඕකේ run වුණා output එක දුන්නා. දෙවෙනි line එක ඕකේ run වුණා output එක දුන්නා. හැබැයි third line එකේ මේ hello කියන පණිවිඩය දාලා තියෙන්නේ quotation නැතුව. ඒ නිසා මෙතනදී error එකක් දෙනවා. එතනින් අපිට error message එකක් ප්‍රතිදානය වෙනවා. ක්‍රම ලේඛනය මෙතනින් මෙහාට run වෙන්නේ නැහැ. එතකොට මේ තමයි Python වල Python ක්‍රම ලේඛනයක් ක්‍රියාත්මක වෙන ආකාරය. ඊළඟට අපිට පුළුවන් විචල්‍යයක් භාවිතා කරන්න. විචල්‍යයක් නැත්නම් variable. අපි දන්නවා variable දත්ත ගබඩා කරලා තියාගන්නවා. මම මෙතන විචල්‍යයක් හදා ගන්නවා x කියලා විචල්‍යයක් හදා ගන්නම්. විචල්‍යට මම අගයක් ආදේශ කරන්නම්. x සමානයි මම 100 කියලා දෙන්නම්. නැත්නම් මම x වලට x සමානයි 100 කියලා දෙන්නම්. තවත් විචල්‍යයක් හදනවා y කියලා. y කියන එකට මම ආදේශ කරන්නම් ටෙක්ස්ට් ආකාරයේ දත්තයක්. ඒකට මම දෙන්නම් hello කියලා. ඔන්න මම විචල්‍යන් දෙකක් හැදුවා x සහ y කියලා. x වලට 100 කියලා ආදේශ කරා y වලට hello කියලා ආදේශ කරා. මම දැන් මේ විචල්‍යන් දෙක print කරගන්න යනවා නැත්නම් ප්‍රතිදානය කරගන්න යනවා. මේකෙදි මම භාවිතා කරනවා print කියන function එක. ඔන්න මම ලියනවා print ඇතුළේ මම ලියන්න x.
ඉතින් ළමයිනේ මතක තියාගන්න විචල්්‍යයක් අපි ලියද්දී කෝටේෂන් භාවිතා කරන්නේ නැහැ. ඍජුවම අපිට එයා ෆන්ක්ෂන් එක තුළ ලියන්න පුළුවන්. මම ආයෙත් ලියන්නම් print ෆන්ක්ෂන් එක. මෙයාගේ ඇතුළේ මම දාන්නම් y කියන විචල්්‍ය. y කියන විචල්්‍ය තියෙන්නේ hello කියන එක. ඔතන y කියන විචල්්‍යයට මම භාවිතා කරන්නේ නැහැ කෝටේෂන් එකක්. ඔන්න මම කමාන්ඩ් එක රන් කරනවා. බලන්න ප්‍රතිදානය එනවා වෙල්කම් 50 100යි හෙලෝ. එතකොට විචල්්‍යයේ ගබඩා වුණ වටිනාකම print ෆන්ක්ෂන් එක හරහා මෙතනදී ප්‍රතිදානයක් විදිහට තිරේ දෙස්සුම් කරලා පෙන්눔 කරලා තියෙනවා. එතකොට අපිට මේ විදිහට ක්‍රම ලේඛනයේදී print කියන ෆන්ක්ෂන් එක භාවිතා කරන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලන්ට අවබෝධ වෙන්න ඇති print කියන ෆන්ක්ෂන් එක කොහොමද අපි භාවිතා කරන්නේ කියන එක. හරි මම ඊළඟට කතා කරන්න යනවා තවත් ෆන්ක්ෂන් එකක් input. මේකත් ක්‍රම ලේඛනයේදී බහුලව භාවිතා වන ෆන්ක්ෂන් එකක්. input. මේක තමයි input කියන ෆන්ක්ෂන් එක. එතකොට මේක භාවිතා කරනවා අපේ ක්‍රමලේඛයට නැත්නම් අපේ වැඩසටහනට දත්ත ඇතුළත් කරන්න, තත්ත්වයක් ආදානය කරන්න භාවිතා කරන ෆන්ක්ෂන් එක තමයි input කියන ෆන්ක්ෂන් එක. එතන මේ input කියන ෆන්ක්ෂන් එක මෙහෙම භාවිතා කරනවා. එතන මේකෙදී quotation භාවිතා කරලා අපි userට පෙන්눔 කරන්න ඕනි පණිවිඩය ටයිප් කරනවා. එතන user මොකද්ද ඇතුළත් කරන්න ඕනි කියන පණිවිඩය තමයි මෙතන දෙන්නේ. මම මෙතන දෙන්නම් පණිවිඩයක් enter your name කියලා. ඔයාගේ නම ඇතුළත් කරන්න කියන එක. ඔන්න බලන්න ඔන්න මම මේක input function එක භාවිතා කරා පණිවිඩය දෙනවා enter your name. ඔන්න මම මේක run කරනවා. බලන්න run කරාම පණිවිඩය හම්බ වෙනවා enter your name කියලා. අපිට ඕන මෙතන නමක් ඇතුළත් කරන්න පුළුවන්. මම මෙතන සෑම් කියලා ඇතුළත් කරා. බලන්න එතනින් එන්ටර් කරාට පස්සේ ප්‍රෝග්‍රෑම් එක එතනින් නතර වෙනවා. මොකද එතනින් එහාට වෙන්න ඕනේ මොනවද කියලා අපි මේකේ දීලා නැහැ. එතකොට input function එකක් භාවිතා කරනකොට වැඩසටහනකදී අපි ඇතුළත් කරන දේ පරිශීලකයා ආදානය කරන දත්තය ගබඩා කරලා තියාගන්න variable එකක් භාවිතා කරනවා. එතකොට input function එක තමයි මේ විදිහට ලියන්නේ. හැබැයි මේ function එක භාවිතා කරලා පරිශීලකයා වැඩසටහනට ලබා දෙන දත්තය කැච් කරගන්න නැත්නම් අල්ලගන්න අපි භාවිතා කරනවා විචල්්‍යයක්. එහෙනම් මේ input එකෙන් අපි ගන්න නම ගබඩා කරගන්න මං ඉස්සරහෙන් ලියා ගන්නම් name කියන විචල්්‍යයක්. එහෙනම් මේකෙදි ඇතුළත් කරන දත්තය අපි ගබඩා කරගන්නවා name කියන විචල්්‍යය තුල. මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්නේ නැති මොකද්ද මේ කරේ කියලා මම ආයෙත් කියන්නම්. input කියන එකෙන් අපි වැඩසටහනට යම්කිසි දත්තයක් ආදානය කරන්න අවස්ථාව ලබා දෙනවා. හැබැයි මේ ඇතුළත් කරන දත්තය පරිගණක වැඩසටහන තුළ ගබඩා කරගන්න ඕනේ. ඉතින් මේක ගබඩා කරගන්න නම් අපි භාවිතා කරන විචල්්‍ය variables. එතන මේ variable එකක් තුළට තමයි මේ ඇතුළත් කරන දත්තය ගබඩා කරගන්නේ. ඔන්න බලන්න මම මේකෙදි මොකද name කියන එක විචල්්‍ය තුළට මේ ඇතුළත් කරන දත්තය ගබඩා කරගන්නවා. එතන මේක අපි ගබඩා වුණාද කියලා අපිට චෙක් කරගන්න පුළුවන් මේ විදිහට අපි ලියන්න පුළුවන් මෙතන print එකක්. දැන් මේ දත්තය ඇතුළත් කරගත්තට පස්සේ අපිට මේක ප්‍රතිදානය කරලා බලන්න පුළුවන්. චෙක් කරලා බලන්න පුළුවන්. මම මෙතන ලියනම් print function එක. print කරන්න කියනවා. මොකද්ද print කරන්න කියන්නේ? මේ ඇතුළත් කරගත්ත නම. මම මෙතන name කියලා දෙනවා. එතකොට ඇතුළත් කරගත්ත නම ගබඩා වෙනවා name කියන විචල්්‍ය තුල. එහෙනම් මම print කරන්නේ මොකද්ද? name කියන විචල්්‍ය. ඔන්න මම run කරනවා කෝඩ් එක. message එක එනවා enter your name කියලා. මම මෙතන නම දෙන්නම් සෑම් කියලා. සෑම් කියලා දීලා මම enter කරන්නම්. enter කරන් බලන්න අපිට output එක විදිහට ඒ අපි ඇතුළත් කරපු නම ප්‍රතිදානය වෙලා තියෙනවා. ඇයි මේක ප්‍රතිදානය උනේ? මම මෙතන දීලා තියෙනවා අර print function එක. ඇතුළත් කරගත්ත නම print කරගන්න අවස්ථාවක් දීලා තියෙනවා. ඒතර මේ විදිහට තමයි අපි input function එක භාවිතා කරන්නේ. එතකොට මේ input එකේදී සාමාන්‍යයෙන් දත්තයක් ඇතුළත් කරාම එයා විචල්්‍ය තුල ගබඩා වෙන්නේ text එකක් විදිහට.
ටෙක්ස්ට් ආකාරයෙන්. ඒතර ගණනය කිරීම කටයුතු කරනවා නම් අපිට දත්තය ටෙක්ස්ට් ආකාරයෙන් අරගෙන බෑ. අපිට ඒ වගේ වෙලාවට දත්තය අපි ගන්න වෙනවා සංඛ්‍යාත්මක අගයක් විදිහට. නියුමරිකල් ඩේටා එකක් විදිහට. ඒතර නියුමරිකල් ඩේටා එකක් විදිහට දත්තයක් ගන්න අපි භාවිතා කරන මේ කාස්ටිං කියන එක. අපි පරිවර්තනය කරගන්නවා. ඇතුළත් කරනු ලබන දත්තය අපිට පුළුවන් ඉන්ට් එකක් බවට පරිවර්තනය කරගන්න. නැත්නම් ප්ලෝට් එකක් බවට පරිවර්තනය කරගන්න. මොකද අපි මීට කලින් පාඩම්වලදී මම කතා කරා දත්ත පෙරූප නැත්නම් ඩේටා ටයිප් වර්ග. එතකොට නියුමරිකල් දත්ත සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් ඉන්ට් සහ ප්ලෝට්. ඉන්ට් සහ ප්ලෝට් කියන එක වෙනස තමයි ඉන්ට් කියන්නේ පූර්ණ සංඛ්‍යාත්මක දත්ත සඳහා අපි භාවිතා කරනවා. ප්ලෝට් කියන එක දශමය සහිත දශම ස්ථාන සංඛ්‍යා සඳහා භාවිතා කරනවා. මම මේක චුට්ටක් වෙනස් කරගන්නම්. මම ඇතුළත් කරගන්නම් ලකුණු කියන එක. මේ ලකුණු ගබඩා කරගන්නවා මම මාක් කියන විචල්්‍ය තුලට. එතකොට මේ ඉන්පුට් කරන එකේ මම මැසේජ් එක දෙන්නම් enter your marks කියලා. ඔයාගේ ලකුණු ඇතුළත් කරගන්න. දැන් මේ විදිහට ලකුණු ඇතුළත් කරගත්තාම මේ ඇතුළත් කරන ලකුණු ගබඩා වෙන්නේ මේ ටෙක්ස්ට් එකක් විදියට. ඒ නිසා මේක පරිවර්තනය කරගන්න ඕනේ ඉන්ට් එකක් බවට. එහෙනම් ඉන්ට් එකක් බවට පරිවර්තනය කරගන්න මම භාවිතා කරනවා මෙන්න මේ ෆන්ක්ෂන් එක. int bracket ඇතුලේ දානවා මෙන්න මේ input ෆන්ක්ෂන් එක. මොකද්ද මං කරේ? int කියන ෆන්ක්ෂන් එකක් භාවිතා කරා. මේ ෆන්ක්ෂන් එකේදී වෙන්නේ මේක තුළට දාන දෙයක් int එකක් බවට පරිවර්තනය කරලා දෙන එක. එහෙනම් මේ int ෆන්ක්ෂන් එකට දානවා මම මොකද්ද? අර පරිශීලකයා ඇතුළත් කරන දත්තේ. එහෙනම් මේක ඇතුලේ තියෙන්නේ මොකද්ද? input කියන ෆන්ක්ෂන් එක දානවා int කියන ෆන්ක්ෂන් එක ඇතුළට. එතකොට පරිශීලකයා ඇතුළත් කරනු ලබන දත්තය ඉන්ටිජර් සංඛ්‍යාවක් නැත්නම් පූර්ණ සංඛ්‍යාවක් බවට පරිවර්තනය වෙලා තමයි මෙන්න මේ උඩ තියෙන මාක් කියන විචල්්‍ය ගබඩා වීම සිද්ධ වෙන්නේ. ඊළඟට මම ගන්නම් තවත් එකක් price කියලා එකක් විචල්්‍යයක් price සමානයි මේ price කියන එක දශම සහිත සංඛ්‍යාවක්. නිසා මම මේක පරිවර්තනය කරගන්නවා plot එකක් බවට. එතකොට plot කියන ෆන්ක්ෂන් එක භාවිතා කරනවා plot bracket එක ඇතුලේ දෙනවා මම input ෆන්ක්ෂන් එක. input bracket එක ඇතුලේ දෙනවා user ට පෙන්නන්න ඕනි පණිවිඩය. මම දාන්නම් enter price කියලා. ඒතර පරිශීලකයා දන්නවා මොකද්ද කරන්න ඕනි කියලා. එතකොට යා මුදල් නැත්නම් වටිනාකම ඇතුළත් කරනු ලබනවා. මම මේක රන් කරන්නම්. enter your marks මම ලකුණු දෙන්නම් 67යි. enter කරන්නම්. enter price කියලා එනවා. මම දෙන්නම් 200යි. ඔන්න enter කරා. එතනින් යට එහාට වැඩසටහන ක්‍රියාත්මක වෙන මම කෝඩින් මුකුත් දීලා නැහැ. අපි ඕනනම් පොඩි ගණනය කිරීමක් කරමු මේකත් එක්ක. හරි. අපි මෙහෙම වැඩසටහනක් ලියමු. දැන් මේකෙදි price එක ඇතුළත් කර මම මෙතනම ලියන්නම්. enter your mark 1 කියලා පළවෙනි එකට. ඒක මම කොපි කරගෙන මම ආයෙත් ඒකම ඇතුළත් කරගන්නම්. ඊට පස්සේ මම මේක වෙනස් කරගන්නම් මේක mark 1 කියලා. දෙවෙනි එක මම වෙනස් කරගන්නම් mark 2 කියලා. විචල්යන් දෙකක් තියෙනවා mark 1 සහ mark 2 කියලා. එතකොට ලකුණු දෙකක් අපි ඇතුළත් කරගන්නවා. ඇතුළත් කරගත්ත ලකුණු දෙක අපි ගණනය කිරීමක් කරමු.
ටෝටල් කියලා මම විචල්‍යයක් ගන්නම්. ටෝටල් සමානයි මොකද mark 1 plus mark 2. එතකොට දරුවනේ හොඳට මතක තියාගන්න අපි විචල්‍යම් නැවත භාවිතා කරද්දී ඒ අපි විචල්‍ය නිර්මාණය කරන වෙලාවේදී ඒකෙත් භාවිතා කරපු ස්පෙලින් ඒ විදිහටම භාවිතා කරන්න ඕනි. නැත්තම් මෙයා හඳුනාගන්නේ නැහැ. එයා කලින් විචල්‍ය විදිහට වෙනම විචල්‍යයක් විදිහට තමයි හඳුනා ගැනීම සිද්ධ කරන්නේ. ඒ නිසා විචල්‍යයක් නැවත භාවිතා කරද්දී ස්පෙලින් හරියටම තියෙන්න ඕනි. දැන් ඔන්න මම ටෝටල් කියලා විචල්‍යයක් හදාගත්තා. ටෝටල් කියන විචල්‍යයට මම ගබඩා කර ගන්නවා මොකද්ද? mark 1 plus mark 2 කියන එක. එහෙනම් මම මේක දැන් මේ වැඩසටහන මෙහෙම තිබ්බා කියලා මේ වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. හැබැයි ප්‍රතිදානයක් දෙන්නේ නැහැ. අවුට්පුට් එක බලා ගන්න ඕන නම් මම මෙතන දෙනවා print කියන ෆන්ක්ෂන් එක. print ෆන්ක්ෂන් එකේ මම දෙන්නම් ලකුණු mark සමානයි කියලා මේ විදිහට මට ටෙක්ස්ට් එකක් එක්කම දෙන්න පුළුවන්. marks සමානයි කියලා මම දෙන්නම් ටෙක්ස්ට් එකක් එක්කම. එකතුව තියෙන ටෝටල් කියන විචල්‍ය. එහෙනම් මෙතන ප්‍රතිදානය කරන්න කියනවා ටෝටල් කියන විචල්‍ය. ඉතින් බලන්න print function ඇතුලේ මම දෙකක් දුන්නා. ටෙක්ස්ට් එකක් සහ variable එකක්. අපිට මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. මේ දෙක වෙන් කරලා දිනවා මම කමාවකින්. අපි රන් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. කමාන්ඩ් එක රන් කරනවා. පළවෙනි මැසේජ් එක එනවා enter your marks. මම දෙන්න ලකුණු 65යි කියලා enter කරන්නම්. දෙවෙනි මැසේජ් එක එනවා enter your marks කියලා ආයෙත් මම දෙන්නම් දැන් 70යි කියලා. දීලා මම ආයෙත් enter කරනවා බලන්න marks සමානයි 135යි. එතකොට අපේ print එක මම වෙනස් කරගත්තා. කොහොමද ටෙක්ස්ට් එකක් එක්කම output එක එන විදිහට marks සමානයි 135 කියන එක මෙතන හැදුනේ කොහොමද? mark 1 plus mark 2 කියන විචල්‍යයන් දෙක එකතු කිරීමෙන් තමයි මම මෙතන 135 කියන එක හැදිලා තියෙන්නේ. එතකොට අපිට මේ විදිහට පුළුවන් input function එක සහ print කියන function එක භාවිතා කරන්න. ඕගොල්ලෝ මේවා ප්‍රායෝගිකව කරලා බලන්න, ප්‍රැක්ටිකල් කරලා බලන්න. කරලා ප්‍රැක්ටිස් වෙන්න කොහොමද මේ in function එක Python වල භාවිතා කරන්නේ, print function එක කොහොමද Python වල භාවිතා කරන්න කියලා මේ දේවල් ඔයාලත් ප්‍රැක්ටිකලි කරලා බලන්න කියලා මම ඉල්ලා සිටිනවා.